අය තමයි. උඹ ගිහිල්ලා වරෙන්. නෑ නෑ නෑ, උඹ කොහෙවත් යන්නේ නෑ. මොක්කු එක්කෙනාද කවුද දන්නේ? අවුරුදු 23ක් තිස්සේ අතක් පයක් උඩ දුක් මහන්සියෙන් හදලා මේ ඔව්, කොහෙවත් ඉන්නේ උන් එක්ක ගිහිල්ලා මොනවා හරි කරගත්තත් ඒ නෑ නෑ මේ බය වෙන්න දෙයක් නෑ. බයික් එක ගත්තු යාළුවා විමේෂ්. ආ විමේෂ් පුතාද? විමේෂ් පුතා නම් බය වෙන්න කිසිම දෙයක් නැහැ. විමේෂ් පුතා හරිම හොඳ පුතෙක් නේ. ඔව් ඔව් හරි හොඳයි. විමේෂ් පුතා ඔය ජරාව බොන්නෙත් නෑනේ. ආයේ දාන් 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 කිව්වා බං උඹට හොඳට බොන්න එපා කියලා. අනික ඔය කාත් එක්කවත් රණ්ඩු කරගන්න යන්නෙත් නෑනේ. ඇයි බං මොකද්ද කියන්නේ? වරෙන් ගාපන් ගාපන් පුළුවන් නම්. අනික හරිම වැදගත් විදිහට ඉන්න ළමයෙක් නේ ඔය. කොහෙද මට බය මූ හින්දා ඒ ළමයා නරක වෙයිද කියලා. ආ ඔය කියනකොට වෙන්නේ එන්න පුතේ ඉඳගන්න. පුතේ මේ ඔය ට්‍රිප් එක ගිහිල්ලා මේ අපේ එකා ඔය ජරාව බොණ්ඩයි අරවට මේවට කතා කරොත් එහෙම පුතා බෑ කියන්නේ. අනේ නෑ නැන්දේ මම ට්‍රිප් එකට හා කිව්වෙම ඕවා කරන්න බෑ කියලා. අනේ කොච්චර හොඳ පුතෙක්ද. මං එහෙනම් යන්නම් නැන්දේ. ට්‍රිප් එකට බඩු වගයක් ගන්න ආපු ගමන් මේ ආවේ. හෙට එන්නද එන්නද?.